back to my YouTube channel. ඉතින් අද වීඩියෝ එකේ තියෙන්නේ ගොඩාක් අපේ ස්කින් කෙයාර් වලදී ගොඩාක් වැදගත් තැනක් ගන්න දෙයක්. ඒ තමයි sunscreen. මේ වීඩියෝ එකේ මම sunscreen ගැන තියෙන doubts කීපයක් සහ ඒකේ තියෙන අපි නොදන්න ප්‍රයෝජන කීපයක් ගැන කතා කරනවා. example එකක් විදිහට අවුවේ ගියාම අපි හැමෝම දන්නා අපිව පිච් වෙනවා. එහෙම නැත්නම් අපි කියනවා කළු වෙනවා කියලා. ඉතින් මේක නැති කරගන්න විදිහට කොහොමද අපි sunscreen එකක් apply කරන්නේ? ඒ වගේම තමයි sunscreen apply කරන අකමැති වෙන්න ඊළඟ හේතුව තමයි sunscreen ගෑවම මූණ ගොඩක් oily වෙනවා. සුදු පාටට නිකන් cast එකක් හිටිනවා. ඉතින් මේ දේවල් වෙන්නේ නැති වෙන විදිහට කොහොමද sunscreen එකක් හරි විදිහට apply කරන්නේ? ඒ වගේම අපිට sunscreen වලින් ලැබෙන ඉතුරු ප්‍රයෝජන මොනවද? අපි හරි විදිහට sunscreen එක තෝරගන්නේ කොහොමද? කොච්චර SPF වගේක් තියෙන sunscreen එකක් use කරන්න ඕනේ වගේ ප්‍රශ්න කීපයකටම අද උත්තර අරගෙන තමයි මේ වීඩියෝ එක හදලා තියෙන්නේ. ඉතින් මම මතක් කරනවා වීඩියෝ එක පටන් ගන්න කලින් ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් අදම මගේ channel එක subscribe කරලා bell icon එක click කරන්න කියලා. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් මම මේ ගැන පුංචි background එකක් explain කරලා හොඳයි කියලා හිතනවා. ඉතින් sunscreen කියන වචනේත් එක්කම යන එකක් තමයි මේ SPF කියන්නේ. SPF කියන්නේ sun protection factor කියන එක තමයි ඒකේ තේරුම. ඒ කියන්නේ අපිව කොච්චර කාලයක් මේක මේ sunscreen එක අපිව අවුවෙන් ආරක්ෂා කරනවාද කියන එක ඒ අගය තමයි මේ SPF අගය කියලා කියන්නේ. ඉතින් sunscreen එකක් පාවිච්චි කරන එකෙන් අපිට ලැබෙන මේන්ම benefits තමයි අපි හැමෝම දන්න benefit එක. ඒ තමයි අවුවට ගියාම අපිට sunburns ඇති වෙන එක. එහෙම නැත්නම් අපි කියන්නේ සාමාන්‍ය ව්‍යවහාරයේ අපි කියන්නේ කළු වෙනවා කියලා. ඉතින් මෙන්න මේක නැති කරගන්න අපිට උදව් වෙනවා. ඊළඟ එක තමයි ගොඩක්ම මේක අපි ගොඩක් කාලයක් තිස්සේ අවුවට expose වෙනකොට protection එකක් නැතුව අපේ හැම ඉක්මනින් වයසට යන්න. එහෙම නැත්නම් හැම ඉක්මනින් වේලිලා dry වෙලා wrinkles ඇති වෙලා හැම රැලි වැටිලා ඒ වගේ දේවල් වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒ තත්ත්වෙ මගේ අරගෙන අපි අනිවාර්යයෙන්ම sunscreen එකක් අපේ හැමේ apply කරන්නම ඕනි. ගොඩක් කට්ටිය හිතනවා sunscreen එකක් apply කරාම මොන oily වෙලා pimples එනවා කියලා. ඒකට හරි විදිහට apply කරාම oily වෙන්නේ නැහැ, pimples එන්නේ නැහැ. ඒ වුණාට අපි අවුවේ ගිහිල්ලා මූණට දාඩිය දාලා පිච්චිලා හැම පිච්චිලා මූණේ දාඩිය දැම්මට පස්සේ pimples එන තත්ත්වයක් එහෙම නැත්නම් acne තියෙන කෙනෙකුට acne වැඩි වෙන තත්ත්වයක් දකින්න පුළුවන්. ඒ නිසා sunscreen එකක් apply කරන එකෙන් මේ මූණට ඒ වගේ මූණට දාඩිය දාලා ඒ වගේ වෙන්නේ නැහැ අපි හරි විදිහට apply කරොත්. ඊළඟ අපි නොහිතන විශේෂම දේ තමයි මේ skin cancer කියන තත්ත්වය. මේ skin cancer කියන්නේ ලෝකෙ දැන් ගොඩාක් දකින්න තියෙන cancers වර්ග වලින් එකක් වෙලා තියෙනවා. ඉතින් මේක මගේ අරගන්නත් අපිට protection එකක් විදිහට මේ sunscreen එකට sun protection එකක් use කරන්න පුළුවන්. ඉතින් researchers වලට අනුව අපි sun protection එකක් නැතුව අවුවේ විනාඩි 10කට වැඩි කාලයක් හිටියොත් අපිට sunburns ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ අවුවෙන් එහෙම නැත්නම් මේ ozone ස්තරෙන් අපේ ඇඟට වැටෙන UV rays වර්ග දෙකක් තියෙනවා. ඒ තමයි UVA and UVB කියන rays දෙක. ඉතින් මේ rays දෙකම අපේ හැමට ගොඩාක් අහිත කරයි. අර මම කලින් කිව්ව දේවල් අපේ හැමටන අපිව හැම කළු වෙන්න එහෙම නැත්නම් sunburns ඇති වෙන්න, ඒ වගේම pimples එන්න, අපි ඉක්මනට වයසට යවන්න, ඒ වගේම skin මගේ කලින් කිව්ව points ඒ වගේම තව ගොඩාක් නරක පැත්තට තියෙන ගොඩාක් disadvantages මේ UV rays අපේ ඇඟට වැටෙන එකෙන් සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොච්චර SPF වගේක් තියෙන product එකක්ද එහෙම නැත්නම් sunscreen එකක්ද අපි use කරන්න ඕනි කියලා. ඉතින් recommended SPF අගය තමයි SPF 30ට වඩා වැඩි percentage එකකින් තියෙන SPF අන්තර්ගත වෙන sunscreen එකක් apply කරන්න ඕනි කියන එක. ඒ වුණාට සමහර වෙලාවට අපි දකිනවා market එකේ SPF 200 ඒ වගේ ගොඩාක් high percentage එකකින් SPF තියෙන products තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් recommend කරන්නේ 30ත් 50ත් අතර තමයි හොඳම SPF අගය කියලා. අර වගේ ලොකු percentage එකක් තියෙනවා කියලා එහෙම ලොකු වෙනසක් නැහැ. අපේ හැමත ඒ කියන්නේ ලොකු protection එකක් ලැබෙන්නේ නැහැ කියන එක තමයි researchers වලින් වගේ ඔප්පු වෙලා තියෙන්නේ. ඉතින් SPF අගය 30ත් 50ත් අතර තියෙන හොඳ product එකක් අපිට තෝරාගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපි කරන තවත් mistake එකක් තමයි අපි sunscreen apply කරන්නේ මූණට විතරයි. අපි හිතන්නේ අපි මූණට විතරක් නෙවෙයි ඒක මුළු ඇඟටම apply කරන්න ඕනේ. හරියට body lotion එකක් apply කරනවා වගේ. මොකද අපේ මුළු ඇඟම පිච්චෙනවා, අපේ මුළු ඇඟටම sunburns ඇති වෙනවා. ඒ නිසා අපි මූණ විතරක් නෙවෙයි මුළු ඇඟේම apply කරන්න ඕනි sunscreen එකක්. ඉතින් මේ වීඩියෝ එක අන්තිමට මම ඔයාලට කරලා පෙන්නන්නම් කොහොමද හරි විදිහට sunscreen එක apply කරන්න කියලා. ඉතින් වීඩියෝ එක අන්තිම වෙනකම්ම බලන්න හරි විදිහට sunscreen එක මොන oil වෙන්නේ නැතුව apply කරන්න කොහොමද කියලා දැනගන්න.
ඉතින් දැන් අපි බලමු කොහොමද කියලා අපි හොඳ සන්ස්ක්‍රීන් එකක් තෝරගන්නේ. විශේෂයෙන්ම ඇක්නි තියෙන කෙනෙක්ට මේක හොඳටම දැනගෙන ඉන්න ඕනේ. සන්ස්ක්‍රීන්ස් වර්ග දෙකක් තියෙනවා. ෆිසිකල් එහෙම නැත්නම් මිනරල් සන්ස්ක්‍රීන්ස් ඒ වගේම කෙමිකල් සන්ස්ක්‍රීන්ස්. ඉතින් මේ ෆිසිකල් සන්ස්ක්‍රීන් අපේ හැම මතු පිට තමයි රැඳෙන්නේ. ඒ කියන්නේ අපේ මූණට ඒක ඇබ්සෝබ් වෙනවා ගොඩක් අඩුයි. මූණේ නිකන් හරියට ෂීල්ඩ් එකක් වගේ ඒ UV රේසස් ආපස්සට යවනවා රිෆ්ලෙක්ට් කරන ඒක මූණට ඇබ්සෝබ් වෙනවට වැඩිය ඒක වෙන්නේ මූණේ හැම උඩ ස්තරයක් විදිහට රැඳෙන එක. ඉතින් මේ physical sunscreens චුට්ටක් thickness එකකින් වැඩි චුට්ටක් heavy. ඉතින් මේක ගොඩක් dry skin තියෙන කෙනෙකුට එහෙම නැත්නම් combination skin එකක් තියෙන කෙනෙකුට use කරන්න පුළුවන්. ඒකට මේ physical sunscreen වල තියෙන advantage එකක් තමයි මේක apply කරපු ගාම අපිට එළියට යන්න පුළුවන්. ඒ කියන්නේ අපි මේක apply කරලා ටික වෙලාවක් ඉන්න ඕනේ නෑ අවුවට යන්න කලින්. ඒ කියන්නේ අපිට apply කරපු ගාම එළියට යන්න පුළුවන්. ඉතින් acne තියෙන කෙනෙක් නම් මේ physical sunscreens එච්චරම use කරන්න එක ටිකක් සුදුසු නැහැ. ඒ නිසා වගේ pores clog වෙන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු ඊළඟ sunscreens වර්ගය මොකක්ද කියලා. ඒ තමයි chemical sunscreens. chemical sunscreen දැන් physical එක අපේ හැම මතු පිට තියෙනවා කියලානේ මම කිව්වේ. ඒ වුණාට chemical sunscreens අපේ හැමට හොඳට absorb වෙනවා. ඒ කියන්නේ අපි ගන්න product එක මූණේ හොඳට absorb වෙනවා. මේ absorb වෙච්ච product එක අපේ හැමට UV rays වැටෙනකොට ඒවා උරා ගන්නවා. ඒ කියන්නේ අරක හැම reflect කරන්නේ මේක හොඳට හැමට උරා ගන්නවා. උරාගෙන ඉවරලා ඒක heat එකක් බවට පත් කරනවා. ඒ කියන්නේ අපේ හැමට එන UV rays මේ product එක විසින් heat එකක් විදිහට එළියට දානවා. ඒ වගේම තමයි මේ products හරිම thin ඒ කියන්නේ ගොඩාක් heavy නැහැ. හරිම හොඳට මූණට absorb වෙන විදිහට තමයි මේ products හදලා තියෙන්නේ. ඒ වුණාට මේ chemical sunscreen ගාපු ගාම අපිට physical sunscreen එකක් ගාවා වගේ එළියට යන්න බෑ. ටික වෙලාවක් තියෙන්න ඕනේ. මොකද මේකට අපේ හැමට absorb වෙන්න කාලයක් ඕනේ. ඉතින් මේ විදිහට absorb වෙන්න සාමාන්‍යයෙන් මේ product එකේ පිටිපස්සේ ගහලා තියෙන කොච්චර වෙලාවක් මේක තියන්න ඕනද කියලා මොනේ. ඉතින් ඒ අදාළ කාලයේ අපි sunscreen එක apply කරලා එළියට යන්න කලින් ඒ කාලේ අපි හෙවණක ඉඳලා තමයි එළියට යන්න ඕනේ. ඉතින් මේ විදිහේ මේක ගොඩක් thin ඒ වගේම මේක heavy නැති නිසා මේක acne තියෙන කෙනෙකුට උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපිට sunscreens gels විදිහට ගන්න තියෙනවා, creams ඒ වගේම sprays විදිහට ගන්න තියෙනවා. ඉතින් මේ sunscreens reapply කරන එකත් ගොඩක් වැදගත්. සාමාන්‍යයෙන් ඕනම product එකක ඒකේ පිටිපස්සේ ගහලා තියෙනවා මේක කොච්චර කාලෙකින්ද අපෝ reapply කරන්න ඕනේ කියලා. ඉතින් සමහර වෙලාවට අපි makeup එකක් එහෙම දාගෙන ඉන්නවා නම් අපිට මේක reapply කරන එක චුට්ටක් අමාරුයි. ඉතින් ඒ වෙලාවට වාට පුළුවන් sunscreen spray එකක් use කරන්න. ඒකට අඟලවට මේ විදිහට spray කරන්න පුළුවන්. එහෙම නැත්නම් sunscreen powders විදිහටත් එනවා. ඉතින් ඒකක් උනත් ඔයාලට උඩින් touch කරන්න පුළුවන් makeup දාගෙන ඉන්නවා නම්. එහෙම නැත්නම් ඔයාලට ඔයා කලින් පාවිච්චි කරපු sunscreen එකම ආපහු පාරක් reapply කරන්න පුළුවන්. ඉතින් ඔය විශේෂයෙන් pool එකකට හරි beach එකකට වගේ ගොඩාක් අවුවට chlorine වලට expose වෙන තැනකට යනවා නම් ඔයාලට පුළුවන් SPF 50ක් වගේ අගයක් තියෙන product එකක් පාවිච්චි කරන්න. මොකද ඒක ටිකක් special situation එකක් නිසා ඔයාලට පුළුවන් ඒ වගේ ටිකක් high percentage එකකින් SPF වගේක් තියෙන product එකක් පාවිච්චි කරන්න. ඉතින් මේ තියෙන්නේ මම පාවිච්චි කරන ඒවා. ඉතින් මේ දෙක තමයි මම පාවිච්චි කරන්නේ. Ultra Sheer Clear Face SPF 30 මේක තමයි මම පාවිච්චි කරන එක. ඒ වගේම තමයි Forever එකේ එන sunscreen එකක් use කරන මේක SPF 30. ඉතින් මේ දෙක තමයි මම ගොඩක් වෙලාට පාවිච්චි කරන්නේ. ඉතින් මොන product එක ගත්තත් ඔයා බලන්න ඕනේ මෙන්න මේ විදිහට UVA UVB protection එක තියෙනවද කියලා මේකේ note කරලා තියෙනවද කියලා බලන්න ඕනේ label එකේ. මොකද සමහර ඒවා SPF කියලා තියෙන එනට UV protection එකක් නැහැ කියලා තමයි තියෙන්නේ. ඉතින් ඒ නිසා අනිවාර්යෙන්ම බලන්න ඕනේ මේ UVA and UVB protected product එකක්ද කියලා ඔයා අරගන්නේ. හරි දැන් අපි බලමු කොහොමද කියලා හරි විදිහට හැම oily වෙන්නේ නැති වෙන විදිහට කොහොමද අවශ්‍ය ප්‍රමාණයට විතරක් sunscreen apply කරන්න කියලා. මුලින්ම මොන හොඳට හොදාගෙන ඔයාගේ skin care products apply කරලා තියෙන්න ඕනේ. ඔයාගේ daytime skin care products. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ sunscreen එක apply කරන්න. ඉතින් product එකෙන් මෙන්න මේ වගේ P size එකක්. ඒ කියන්නේ කඩල ඇට එක ප්‍රමාණයක් තමයි ගන්න කියලා කියන්නේ. ඊට පස්සේ මූණ ඔයා මෙන්න මේ විදිහට dots 5ක් තියාගන්න ඕනේ. ඊට පස්සේ මූණේ මේ විදිහට. ඊටු ඒවා ටික ඔයාලට පුළුවන් වගේ බෙල්ලේ මේ විදිහට apply කරගන්න. ටික කන් දෙකට. හරි මේ විදිහට තියාගත්ත dots පහ තමයි හරි විදිහට ස්ප්‍රෙඩ් කරන්න ඕනේ. එහෙම නැතුව මේ dots ගොඩාක් තියලා product ගොඩාක් apply කරා කියලා ඔයාලට protection එකක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා මෙන්න මේ විදිහට dots පහක් හරිම පොඩි ප්‍රමාණයක්. කඩලා ඇට එකේ ප්‍රමාණය මේ විදිහට දාලා මූණ හොඳට මූණේ ඒ products ටික ස්ප්‍රෙඩ් කරන්න. ඒක තමයි එකම secret එක technique එක
මේකේ හරි විදියට ඔයිල් නොවි ඇප්ලයි කරන එකේ. මොකද කඩල ඇටයක ප්‍රමාණයක් කියන්නේ හරියම පොඩි ප්‍රමාණයක්නේ. ඉතින් ඒ හින්දා මූණට ඒක කරදරයක් නෙවෙයි. ඔයිලි වෙන්නේ නැහැ. ඒක තික් නෑ මූණට. ඒ හින්දා මෙන්න මේ විදියට හොඳට මූණේ ඇප්ලයි කරගන්න මේ ටික ස්ප්‍රෙඩ් කරගන්න. දැන් වලට පේනවද මූණේ කිසිම වයිට් කාස්ට් එකක් නැහැ. ඒ කියන්නේ මූණේ මොහරි ගාලා තියෙනවා කියලා පේන්නේ. සුදු පාටට ක්‍රීම් එකක් පේන්නේ නැහැ. මූණ ඔයිලි වෙලා නැහැ. තාම මේ ගාපු ගමක් තමයි. ඒ වුණාට ගාපු ගමන්වත් එහෙම මූණේ මොන හරියක් තියෙනවා කියලා දැනෙන්නේවත් නැහැ. හොඳම ලයිට් වේට් ඒ වගේම මූණට අවශ්‍ය ප්‍රමාණය විතරයි ඇප්ලයි කරලා තියෙන්නේ. වැඩිපුර ඇප්ලයි කරලා එහෙම මොනොත් තමයි මූණ අර හැම ඔක්කොම පෝස්ට් ක්ලොග් වෙලා දාඩිය දාලා ඒ වගේ දේවල් වෙන්නේ. ඉතින් හරි ප්‍රමාණයට ඒ විදිහට තමයි මූණ ඔයිලි වෙන්නේ නැති වෙන සන්ස්ක්‍රීන් ඇප්ලයි කරගන්න. ඉතින් ඒව තමයි මම අද ඔයාලට අරගෙන ආව දේවල්. ඉතින් මම හිතුවා ඔයාලා වීඩියෝ එකට කැමති වෙන්නේ නැති කියලා. ඔයාලා වීඩියෝ එකට කැමති වුණා නම් මගේ වීඩියෝ එක ලයික් කරන්න, මගේ අනිත් වීඩියෝස් ගිහින් බලන්න. ඒ වගේම තමයි අමතක නොකර channel එක subscribe කරලා bell icon එක click කරන්න.